හරි මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ කොහොමද PHP use කරලා අපි ෆයිල් එකකට data ටික save කරගන්න කියන එක. මෙතන මම දැන් මුලින්ම අර update delete එකට පාවිච්චි කරපු එකම ගන්නම්. මෙතන input එක action එක delete එක දීලා තිනවා. අපි තවත් button එකක් දාගමු මෙතනට. මම ඒක දෙන්නම් action එක write file කියලා. හරි save කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් update delete.php එකට ගිහිල්ලා else if $post action එක අපි දැන් දුන්නේ write file කියන action එක. හරි ඒක මෙතනට මෙහෙම දාගන්න write file. හරි ඊට පස්සේ දැන් මම මෙතන කියලා දෙනවා කොහොමද ෆයිල් එකකට write කරගන්න කියන එක. මුලින්ම මම මෙතන ෆයිල් එකක් හදා ගන්නම්. text file එකක් student data.txt. හරි ඒකේ වලට පේනවා දැන් මුකුත් නැහැ. අපි මෙතනින් දැන් ෆයිල් එක ඕපන් කරමු. මුලින්ම $student file අපි fopen කියන එක පාවිච්චි කරනවා. fopen ෆයිල් එක ඕපන් කරන්න ඕනේ. මෙතන එන්නේ අපේ student data.txt. ඊට පස්සේ අපි ඒක append කරන්න ඕනේ මේ විදිහට die කියන ෆයිල් එක ඕපන් කරන්න බැරි වුණා. I'm unable to open the file. හරි ඊට පස්සේ අපි ෆයිල් එකට ලියන ටෙක්ස්ට් එක මම ඒකට ටෙක්ස්ට් කියලා දෙන්නම්. මුලින්ම දැන් අපේ මේක සේව් කරලා බලමු. මේක රිෆ්‍රෙෂ් කළොත් ඔයාලට පේනවා මෙතන තියෙන student id එක first name last name age. එහෙමනම් මෙතනට එන්න ඕනේ student id $post student id. ඊට පස්සේ පුළුවන් student name. අපිට ඒක දෙන්න පුළුවන් $post student බලමු මෙතන දීලා තියෙන මොකක්ද කියලා. first name එක. first name මෙතනත් first name කියලා හදාගමු. හරි ඊට පස්සේ last name ඊට පස්සේ age. හරි මෙතන new line එකක් හදාගත්තා. හරි ඊට පස්සේ අපි මේක දැන් command එක දෙන්න ඕනේ මෙන්න මේ variable එකට ගත්ත data ටික write කරන්න කියලා අපේ file එකට. ඒතර fwrite අපේ file එකේ name එක student file $text. හරි ඊට පස්සේ file එක close කරන්න ඕනේ. $student file
හරි දැන් මේක සේව් කරගත්තා ඔයාලට පේනවා student data.txt එකේ දැන් මොකුත් නැහැ එහෙනම් මේක රීෆ්‍රෙෂ් කරලා බලමු අපි දෙමු student id එක 50 first name එක දෙමු Peter last name එක දෙමු Harold age එක 40 24 write file කියන එක ක්ලික් කරාම අපි බලමු මේකට ගිහිල්ලා ඔයාලට පේනවා අපේ student data.txt එකේ student id එක 50 first name එක Peter last name Harold ඒ වගේම age එක 24 කියලා තියෙනවා හරි එහෙනම් ඒ විදිහට තමයි අපි ෆයිල් එකකට data PHP use කරලා write කරන්නේ මෙතන database කිසිම අදාළත්වයක් නැහැ මම කියලා දුන්නේ කොහොමද ෆයිල් එක write කරන විදිය හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු